Welcome to ePal channel. Does eBay allow unbranded? eBay එක ඇතුලේ unbranded දේවල් විකුණන්න පුළුවන්ද? මේක කරගෙන යන තියෙන කට්ටියට ප්‍රශ්නයක් නෙමෙයි කරන්න අලුතෙන් එන කට්ටියට තියෙන ප්‍රශ්නයක් අපිට branded items විතරද විකුණන්න පුළුවන්. මේකේ අනිත් පැත්ත තමයි ගොඩක් කට්ටිය කරන replica විකුණනවා branded කියලා. ඉතින් කෙනෙක්ට උදේ කෙනෙක්ගේ පටන් ගන්නකොටම අහන්නේ තමයි අපිට මේකේ genuine විදිහට sell කරන්න පුළුවන් branded items විතරද? එහෙම නැත්නම් මොනවද විකුණන්නේ? ඉතින් try කරන්න හැම වෙලේම හිතන්න positive පැත්ත negative පැත්ත නෙමෙයි ඒක ඇතුළට ගියාම options තියෙනවා ඒ වලින් හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් අලුතෙන් පටන් ගන්න කෙනෙක් අහුවම එන ප්‍රශ්නයක් ඒක. ඉතින් ඒගොල්ලෝ අහුවමත් මම කියන්නේ මෙන්න මේ option එකට ගිහිල්ලා බලන්න. එතකොට ඕගොල්ලෝ දන්නවා මේ මොකද්ද කියලා. ඉතින් option එක අපි හැමෝම දන්නවා. හැබැයි හිතන්නේ නැහැ අනිත් පැත්තට. ඒකේ වෙන්නේ මොකද්ද කියන එක හිතන්නේ නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. right. එතකොට many freshers has this inquiry. අලුතෙන් එන පටන් ගන්න beginners ලට අනිවාර්යයෙන්ම තියෙන ප්‍රශ්නයක් තමයි ඔන්න ඕක. ඉතින් තනකින් එයා ඇත්තට මේක ගවේෂණාත්මක විදිහට හොයලා බලනවා නම් එයාට තියෙනවා ප්‍රශ්න ගොඩක්. ඉතින් ඒ genuine විදිහට කරනවා නේ. මේ ප්‍රශ්න ටික තමයි ප්‍රශ්න වලින් එකක් තමයි මෙන්න මේක. ඉතින් දැන් අපි example එකකට ගත්තොත් අපිට අපි කඩයක් දැම්මොත් අපි බිස්කට් జాතියක් විකුණනවා. මේ බිස්කට් జాතියෙන් සේල්ස් රෙප් කෙනෙක් ඇවිල්ලා ඒකට අනුමැතිය දීලා විකුණන්න ඕන. අපිට හිතෙන විදිහට විකුණන්න බෑ. එතකොට ඒගොල්ලන්ගේ නාමය භාවිතා කරන එකට ගැටලුවක් වෙනවා. ඉතින් ඒක එතකොට තව තියෙනවා අපි විස්කරින්යන් විස්කෝතු ඇඟිලි විස්කෝතු ඒ වගේ විකුණනවා. ඒවට බ්‍රෑන්ඩ් එකක් නැහැ. but still තාම මේ මුදලාලි විකුණනවා. අන්න ඒ වගේ තමයි. එතකොට අපිටත් මේක ඇතුලේ විකුණිය හැකිද? අන්න ඔක තමයි ප්‍රශ්නේ. මෙන්න මේ ඔප්ෂන් එකට ගියාම ලිස්ට් කරනකොට UPC කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ UPC කියන්නේ මොකද්ද? ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක්. ඔතන ඒ UPC කියන තැන ක්ලික් කරාමත් I අකුරක් වගේ තියෙන එක ක්ලික් කරාමත් උතන කියනවා එලබරේට් කරලා මොකද්ද කියලා. ඉතින් මම මේ දේවල් කියන්නේ පටන් ගන්න කෙනෙක්ට කොච්චර free of mind කරන්න පුළුවන්ද කියන එකට confidence එකක් දෙන්න තමයි මෙන්න මේ දේවල් කියන්නේ. Universal product code globally තියෙන product code එක තමයි UPC තියෙන්නේ. දැන් හිතන්න branded t-shirt ද example එකට polo t-shirts තියෙනවා. Giordano t-shirts තියෙනවා. ඒවල තියෙනවා මේ code එක product code එක. right? එතකොට දැන් අපි fake belt දානවා. ඉතින් මේ fake belt වල එහෙම codes නැහැ. දැන් ගොඩක් කට්ටිය ඔය Gucci belt කරනවා. ඒවල codes නැහැ. ඒව fake. ඉතින් අරන් ගියාම තේරෙනවා fake කියලා. ඉතින් ඒවල හරියකේදී කෝඩ් එක තියෙනවා. කෝඩ් එක අරන් ගිහලා දැන් ලංකාවේ ඉන්න මේ පොලෝ මේ රිප්‍රසන්ට් කරන කෙනාට ගිහිල්ලා දෙනොත් එයාට පුළුවන් චෙක් කරන්න මේක ඔරිජිනල්ද ෆේක් එකක්ද කියලා. right? ඉතින් මේකෙදි මේ කෝඩ් එක තියෙනවා නම් ආවට පුළුවන් ඒක ඔතෙන්ටික් කරන්න. හැබැයි eBay එකේ මේ කෝඩ් එක දාන්න තැනක් තියෙනවා. එතන ඔප්ෂන් දෙකකුත් තියෙනවා. දැන් මේ යුනිවර්සල් ප්‍රොඩක්ට් කෝඩ් කියන අපි දන්න විදිහට අපි හැමෝම දන්න බාර් කෝඩ් එක. මෙන්න මේ වගේ කෝඩ් එකක්. ඉතින් අපි ගොඩක් දැකලා තියෙනවා මේ අපි මේ කියන්නේ බ්‍රෑන්ඩ් එක වැඩි ඕනේ අපි බර්ත්ඩේ කාඩ් එකක් ගත්තොත් බර්ත්ඩේ කාඩේ පිටිපස්සේ කෝඩ් එකක් තියෙනවා හෝල්මාක් වල එහෙම ඒකේ තියෙන්නේ ඒ ඔරිජිනල් ඔතෙන්ටික් බාර් කෝඩ් එක right ඒතර අපි සාමාන්‍යයෙන් අත්වැඩ කරනවා වගේ ගෙදර හදන මේ වල මේ වගේ කෝඩ්ස් නැහැ ඉතින් ඔය දෙපැත්තම හිතන්න හැම වෙලෙම කෝඩ් එකක් තියෙනවා කෝඩ් එකක් නැති ඒවාත් තියෙනවා හැම වෙලෙම පොලේ ඔය දෙකම තියෙනවා ඒතර eBay එකේ මේක දාන්න පුළුවන්ද කියන එක තමයි ගැටලුව තියෙන්නේ right මේ ඔප්ෂන් එකට ගියාට පස්සේ UPC කියලා තැන තියෙනවා දෙකක්. enter UPC. UPC එක enter කරන්න තියෙනවා. eBay එකේම ඔප්ෂන් එකක් දීලා තිනවා does not apply කියලා. ඒ කියන්නේ මේක දාන්න අවශ්‍ය නැහැ කියලා. එතකොට අපි හැම වෙලෙම දාන does not apply කියන එක එතකොට අපි දන්නවා eBay එක allow කරනවා unbranded දේවල් විකුණන්න. eBay එක allow කරන unbranded දේවල් විකුණන්න කියන එක මෙතන mean වෙන්නේ ඒගොල්ලෝ used ඒවත් දානවා. එතකොට ගෙදර දොරේ අපිට හම්බ වෙන resell කරන්න පුළුවන් කියන්නේ මේ පරණ ඒවා sorry resell කරන්න නෙමෙයි පරණ ගෙදර හම්බ වෙන ඒවත් ඒගොල්ලෝ මේ auction format එකේ දාලා විකුණන්න අවකාශය හදලා දීලා තියෙන්නේ. ඉතින් ඔන්න ඕක ඔළුවට දාගෙන දැන් මේක කී දෙනෙක් හැම listing එකකම select කරන්න නැද්ද roboticsලා වගේ. හැබැයි කවදාකවත් හිතන්නේ ඇයි මේක දීලා තින්නේ කියලා. දීලා තියෙන්නේ ඔප්ෂන් එකට තමයි. ඉතින් හිතනවා සිකියුර්. ඉතින් අපි නෙගටිව් පැත්ත හැම වෙලේම දකින්නේ නෙමෙයි පොසිටිව් පැත්ත දකින්නේ මේ වෙලේ මේ ඔප්ෂන් වල හැම දෙයකින්ම ඉගෙන ගන්න දේවල් තමයි තියෙන්නේ. ඒක බලන කෝණේ වැරද්ද තමයි අපි හැමෝගෙම තියෙන්නේ. ඉතින් හරියට කෝණේ බැලුවොත් අපි දන්නවා මේකට ලැබෙන උත්තරේ මොකද්ද මේක කරන්නේ කොහොමද කියන එක. ඉතින් හැම කෙනෙක්ටම කියන්නේ එක දැන් මෙතන UPC කියන මම තව දෙයක් ඇඩ් කරන්නම්. දැන් හිතන්න පිටරට ඉන්න කෙනෙක් අපි හිතමු ඕස්ට්‍රේලියා හරි ඉතාලිය හරි UK හරි ඇමරිකා හරි ඉන්න කෙනෙක්ට පුළුවන් බ්‍රෑන්ඩඩ් අයිටම් අරගෙන ඒගොල්ලන්ට පුළුවන් මේ used ඒ කියන්නේ පාවිච්චි කරලා තියෙනවා විකුණන්න. අන්න ඒවට තියෙනවා UPC codes. දැන් හිතන්න ඔයා ගන්න shoe එකක කෝඩ් එකක් තියෙන UPC කෝඩ් එක. හදිසියෙත් ඒක නැත්තම් use විදියට දැම්මට පස්සේ ඒක දාන්න අවශ්‍යත් නැහැ. හැබැයි ඔයාට ඒක තියෙනවනේ ඒක දැම්මොත් තව authenticity එකක වැඩි වෙනවා.
ඒ කියන්නේ ගන්න කස්ටමර් දැනගන්නවා මේක ඇත්තටම මේක මේ ඔරිජිනල් එකක් තමයි මේ විදිහට මෙයා දාලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට හරිම පහසුයි එතකොට අයිටම් එක සෙල් කරන තැනට ගෙනිය ගන්න. ඉතින් මේක අපිට ලංකාවේ ඇතුළ කරන්න අමාරුයි. ලංකාවේ බ්‍රෑන්ඩඩ් ෂූස් දෙන කටේ ඉන්නවා. ඉතින් ඒක හරියාකාර කරලා නැත්තම් අර ෆේක් විදිහට සෙල් කරන්න ගිහලා account suspend කරගන්න එපා. ඉතින් UPC කියන එක හරි වැදගත්. ඒකෙන් කතා කීපයක් කියවෙනවා. ඒ කතාවේ පැති කීපයක් තමයි මම කිව්වේ. තව පැති ඇති ඔයගොල්ලෝ හිතන්න, ඔයගොල්ලෝ බලන්න කොහොමද මේක යූස්ෆුලි ඔයාලට කරන්න පුළුවන් වෙන්නේ කියලා. UPC කියන එක eBay එකෙන් allow කරන්නේ බ්‍රෑන්ඩඩ් නැති ඒවා වුණත් විකුණන්න පුළුවන් කියන තැනට තමයි. එතකොට අපි ෆේක් බ්‍රෑන්ඩ් විකුණන එක කතාවක්. රෙප්ලිකා විකුණන එක තව කතාවක්. බ්‍රෑන්ඩඩ් නැති ඔයා සේෆ්ලි විකුණන එක තව කතාවක්. මෙන්න මේ කතා ඔක්කොම ඇතුලේ UPC කියන එකෙන් ඔයා හරියට හරි ඉන්ෆර්මේෂන් ටික අරගෙන හරියට වර්ධනය වෙන්න, හරියට grow වෙන්න ඔයාට පුළුවන් වෙයි. එතකොට සේෆ්ලි සෙල් කරන්න. ඔය සේෆ්ලි සෙල් කරන එක තමයි හැම වෙලෙම කියන්නේ. ඉතින් ඒක බලන එක විදි තියෙන එක කෝණ තියෙනවා. ඒ බලන විදියෙන් කෝණයෙන් මට හිතුණ දේ හිතන විදියට ඔයගලගේ ෂෙයා කරගන්න තමයි මේ හැම වෙලෙම try කරන්නේ. මේ වගේ පොඩි දෙයක් වුණත් අපිට ගන්න ලොකු points තියෙනවා. ලොකු දේවල් තියෙනවා. මම එකයි කිව්වා අපි හැමදාම දවස ගානේ දකිනවා. හැබැයි අපි හිතන්නේ නැහැ මේක ඇයි දාලා තියෙන්නේ කියන එක. ඒක අපි අර අපි තර්කානුකූලව හිතුවොත් අපිට උත්තර ගොඩක් ලැබෙනවා. ඉතින් මේක දන්නේ නැතුව කරන කට්ටිය නැතුව නෙමෙයි. දැනගෙන කරන කට්ටිය නැතුව නෙමෙයි. ඉතින් හැබැයි අලුතෙන් එන ප්‍රජාවට මේක ලොකු ඇස්වැසිල්ලක් වෙයි. මේ වීඩියෝ එක බැලුවම ඔලුවට ගදා ගන්න පුළුවන් දේවල් බොහොමයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. Answer is in front of our eyes. අපේ ඇත්තරම මේ හැම දෙයකටම ගොඩක් දේවල් පිළිතුරු අපේ ඇහැස් පන අපිට තියෙන අපිට ඒක හරියට රෙක්ටිෆයි කරගෙන ඒක ඇතුළට දාගන්න එක අපිට ඒකට ගයිඩ්නස් එකක් නැති එක තමයි මම දකින්නේ. ඉතින් channel එකෙන් ගයිඩ්නස් එක තමයි දෙන්නේ. මගේ channel එක නෙමෙයි හැම වෙලෙම කියන එක අනිත් channels බලන්න. ඒ වලින් ගන්න මේ ඒ හැම එකකින්ම හරි කියන්නේ කරන කෙනෙක් හරි පුළුවන් තරම් try කරන්න. ඔයාව හරි පැත්තට ගන්න කියන එක මම විශ්වාස කරනවා. මගේ channel එකෙන් නම් මම පටන් ගත්ත දවසේ ඉඳන් ඒක තමයි try කරන්නේ. ඉතින් මේ වගේ දේවලුත් ගොඩක් කතා කරන්නේ නැහැ, බලන්නේ නැහැ, හිතන්නේ නැති දේවල් අපිට ගොඩක් useful වෙයි. ඉදිරියට ඔයාගේ ගමන සාර්ථක විදිහට කරගෙන යන්න. ඉතින් අලුතෙන් පටන් ගන්න කෙනෙක් ඉන්නවනම්, ඔයා පටන් අරගෙන ඉන්න කෙනෙක් ඉන්නවනම්, ඔයාටත් හිතුනේ නැත්නම් මේක තව අලුත් කෙනෙක් එක්ක ඉන්නවනම් බෙදා ගන්න, share කරගන්න. ඊපැල් නම කියන්න අවශ්‍යත් නැහැ. ඔයාගේ දැනුම ඔයා පෝෂණය වුණා කියලා දා ගන්න. එතකොට හරි කෙනෙක් සමාජයට බිහි වෙන්න මේ selling platform එකේ බිහි කරන එක තමයි අපිට වැදගත් වෙන්නේ. මොකද අපි දන්නවා මේකේ scammers ලා තියෙනවා ලංකාවේ නැතුව නෙමෙයි. ඉතින් මේ scammers ලාත් දැක්කොත් ඒවා report කරන්නත් මම කියලා තියෙනවා. ඒ ඔක්කොමත් බේරගෙන අපිත් හරි ගමනක් අරගෙන දිගටම ගිහිල්ලා හොඳ selling community එකක් හදාගමු. right ඒකට අවශ්‍ය කරන ඔක්කොම අඩිතාලම ඒක supportive එක මේ channel එක through මගේ group එක through තියෙනවා ඊපැල් hub එක through. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට හිතනවා දෙයක් ගන්න නැති වෙන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ ඊපැල් hub එක subscribe කරන්න. යක්ෂයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරන ඉදිරියටම යන්න ඔබට ජය ජය. all the very best. bring modern Sri Lanka. happy selling.